අවසික channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. හැමදාම ආයුබෝවන් කියලා පිළිගන්නවා. අපිට අරන් ආවේ laptop unboxing video එකක්. අතරම අද අපි අරන් ඉන්නේ brand එක තමයි ASUS TUF 8th generation 1650 Ti VJ එකකින් යන gaming laptop එක. අපි එනම් අද ඒක unbox කරලා බලමු. pack එක අපිට මේකෙන් බලා ගන්න පුළුවන්. මේකට එන backpack එක තමයි මේක. අතරම හොඳයි. පුඩි ඉඳ දින බෑග් එකක් අපිට ඕන දෙයක් ලැප් එකේ සේෆ් එකේ අරන් යන්න පුළුවන්. හොඳ බෑග් එකක් අපි හම්බෙලා තියෙනවා. මේකෙත් පැත්තෙන් තියාගමු. අපි දැන් ලැප් එක අන්බොක්ස් කරමු. ඉස්සෙල්ලාම අපිට ලැප් එක අන්බොක්ස් කරද්දී මේ පැත්තට ඕපන් කරගන්න තියෙනවා. ओपन करගත්තාම අපිට ඉස්සෙල්ලාම ස්ටිකර් පැක් එක තියෙනවා. ස්ටිකර් පැක් එක මේක තාම වෙනවා. එතෙන් තියනවා. ඒතර වල බලන්න පුළුවන් මේක තමයි අපි ASUS TUF laptop එක. මේක තමයි laptop එක බලන්න පුළුවන්. ඒත් එක්කම paperwork කීපයක් අපිට හම් වෙනවා. paperwork කීපයක් තමයි ඒත් එක්කම අපිට කනෙක්ට් කරගන්න තවත් hard drive එකකට හරි SSD එකකට හරි කනෙක්ට් කරගන්න තව cables වගේක් හම් වෙනවා. ඒත් එක්කම අපිට මේකේ charging adapter එක බලා ගන්න පුළුවන්. charging adapter එකක් අපිට හම් වෙනවා. අතරම මේක ගොඩක් විශාලයි. මේ laptop එකකටම හරියන විදියට හදලා තියෙන charging adapter එක. හරි අපි කලින් මේක මෙහෙම කරලා setup එක BIOS update කරලා setup එක on කරලා තියෙනවා. අපි දැන් lap එක on කරලා බලමු. හරි අපි එහෙනම් lap එක අපි කලින් අපි setup කරගෙන තියෙන්නේ. අපි බලමු open කරලා lap එකේ තත්ත්වය කොහොමද කියලා. මේක කරලා ඔයතරම gaming laptop එක දකින්න තියෙන විදිහට RGB light system එක අපිට හොඳට pop up වෙලා මේකේ තියෙනවා. ඒ වගේම ලොකු keyboard එකක් අපිට බලා ගන්න පුළුවන්. ඔයතරම වල වෙනවා. මේකේ තියෙන NVMe එකක් ඉඳලා අතරම ඉතාමත් අඩු කාලෙකදී අපිට lap එක on කරගන්න පුළුවන්. මම මේ දැනට apps කීපයක් දාලා games කීපයක් අපි setup කරගෙන play කරලා බැලුවා. අතරම කිසිම issue එකක් අපිට ආවේ නැහැ මේ වෙනකන්. අපි issue එකක් තිබ්බොත් මේ කියන්න. මේකේ facilities ගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට වෙනවා මේක i5 10 gen CPU එක process වෙන්නේ 8GB RAM එකක් තියෙනවා. මේක RAM update එකක් අපිට ඇවිත් කරගෙන නැහැ. ආපු විදියටම තියෙන්නේ. ඒත් එක්කම Windows 11 operating system එක run වෙනවා. 64 bit වලින් තමයි මේක කරලා තියෙන්නේ. අපි VJ එක ගත්තොත් මේකේ VJ මම දෙකක් තියෙන onboard VJ එක මම හිතන්නේ UHD Intel UHD graphics ඒත් එක්කම අපේ gaming VJ එක GTX 660 GTX 660 Ti කියන VJ එක තමයි අපිට 4GB VJ එක තමයි අපිට තියෙන්නේ. ඔයාලට දැන් මෙතන පේනවා 8GB RAM එකයි අපේ i5 10 gen CPU එකයි ඔයාලට පේනවා. ඒත් එක්කම display 1 එකේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ Intel UHD graphic එක තියෙනවා. display 2 එකේ අපේ GTX 1650 Ti graphic එක ඔයාලට බලා ගන්න පුළුවන්. අපිට පේනවා මේ දමතරව ලැප් එකේ විශේෂම දෙයක් තමයි මේක. මෙන්න මේ ඇප් එක ඔයාලට ආම්රි ක්‍රියේට් කියලා මේ ඇප් එක. මේ ඇප් එකෙන් ඔයාලට silent mode එක, performance mode එක, turbo mode එක කියලා කොටස්
තුනක් තියෙනවා. අපි මේවා ගැන විස්තරයක් අපි ඊළඟ වීඩියෝස් වලින් අරන් එන්න පොරොත්තු වෙනවා. මේක performance අනිවාර්යයෙන් අපි ගේම් එකක් ගහද්දි charging එකට කනෙක්ට් කරලා turbo mode එකේ තමයි ගේම් එක play කරන්න පුළුවන්. ඒතකොට අපිට maximum performance ගන්න පුළුවන්. ඔච්චරම සරලව කිව්වොත් ලැප් එකේ review එක මේක තමයි වෙන්නේ. මේක ඇත්තටම දැන් ගන්න ඕන 2.50ක් අතර ඉඳලා කියනවා. දැන් තත්ත්වෙත් එක ඊට වැඩිය වැඩි වෙන්නත් පුළුවන්. අපි අලුත්ම ගේම්ස් අපි ගාලි වෙල්ලා අපේ මේවා අපි ඉස්සරහා වීඩියෝස් වලින් පෙන්වන්න බලාපොරොත්තු වෙනවා. ඇත්තටම මේ කීබෝඩ් එක ගැන ගත්තොත් කීබෝඩ් එක ෆුල් කීබෝඩ් එකක් අපිට හම්බෙලා තියෙනවා. ඒත් එක්කම ලස්සන RGB setup එකක් අපිට ලයිටින් වෙනස් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට එක එක සිස්ටම් වලට. ඇත්තටම ගේමින් ලැප්ටොප් එක මේ දේවල් අනිවාර්යයෙන්ම අන්තර්ගත වෙ යුතුයි. අපි ඉදිරි වීඩියෝ වලින් ලැප් එක ගැන විස්තර කතා කරමු. ගේම්ස් වල ප්ලේ ගැන FPS ගැන හම්බෙන විදිහ අපි ඉදිරි වීඩියෝස් වලින් කතා කරමු. එහෙනම් පැදිසිටි ඔබ සැමට ස්තුතියි.